අයහපත් කාලගුණික තත්ත්වයෙන් පීඩාවට පත් වූ සරණක් අවැසි අපේම මිනිසුන් වෙනුවෙන්. කොළොන්න කෝරළයේ සියලුම විහාරස්ථාන හා දායක ප්‍රජාව එක්ව සදහම් සහන යාත්‍රා සේවා වැඩසටහන දැන් ආරම්භ කර ඇත. ඔවුන් වෙනුවෙන් ඔබට ලබා දිය හැකි වියලි ආහාර, පානීය ජලය, ඖෂධ වර්ග, සනීපාරක්ෂක ද්‍රව්‍ය ඔබට හැකි පමණින් දෙසැම්බර් 1, 2, 3, 4 යන දිනවලදී කොළොන්න කෝරළයේ ඔබට ළඟම විහාරස්ථානයට පැමිණ බාර දෙන්න. වැඩි විස්තර සඳහා අමතන්න 071 927 97 12 පූජ්‍ය පඤ්ඤානන්ද හිමි 074 027 54 38 පූජ්‍ය ධම්මවංශ හිමි 071 482 60 60 ප්‍රදීප් ලක්මාල් 076 161 94 91 තිළිණ වීරරත්න 077 550 7008 මියුරු හේෂාන්. මේ දුෂ්කර මොහොතේ අපේම සහෝදර ජනතාවට සවියක් වීමට අපි අත්වැල් බැඳගනිමු..